ඔයාලට. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන අපි දෙන්න ආවා. ඔව්. අද අපි ආවේ ගලබඩ ඇල්ල බලන්න. ඔව්. ගලබඩ ඇල්ල තියෙන්නේ ඇත්තටම නුවර බදුල්ල රේල්වේ රෝඩ් එකේ නාවලපිටිය ස්ටේෂන් එකේ ස්ටේෂන් දෙකක් ඉස්සරහින් තමයි අපි ගලබඩ ස්ටේෂන් එකේ. මේ ගලබඩ ස්ටේෂන් එකේ ඉඳලා විනාඩි 30ක් විනාඩි 45 විතර දුරින් තියනවා කියලා තමයි කියන්නේ ඇල්ල. අපි ගිහිල්ලා බලමු. කිලෝමීටර් දෙකක් වගේ පයින් යන්න තියනවා කියලා තමයි කියන්නේ. අපිත් ෆස්ට් ටයිම් යන්නේ. ගිහිල්ලාම බලමු. හරි ගිහිල්ලාම බලමු. Hi guys, එහෙනම් අපි දියැල්ල ගාට ඇවිල්ලා ඉන්නේ. දැන් දියැල්ල උඩටම ඇවිල්ලා ඉන්නේ. අපි එනකොට රෙඩි වෙලා මේ නාන්න නෙවෙයි. නාන්න දෙන්න ආවේ. මේ කියන්නේ දැන් නම් හිතනවා අපරාධේ නාන්න බලාගෙන ආවනම් හරි කියලා. ඔව් නාන්න ආවනම් මොකද වතුරට බැස්ස ගමන් මාර කූල් මාර කණිව වතුර ටිකක් ඒකෙන්ද අපරාධේ නාන්න රෙඩි වෙලා ආවේ කියලා ඒකෙන්ද හිතාගත්තා මේ. ගැඹුරු නැති තැනකුත් තියෙනවා ගොඩක් ගැඹුරු තැනකුත් තියෙනවා නාන්න. ඔයාලා නාන්න වෙනවා නම් ගැඹුරු නැති තැනින් නාන්න. ගැඹුරු තැනින් නානවා නම් මොකද ඔව් ඉතින් අපි හිතාගත්ත ආයතරයක් ගෙනා කියලා එමුණොත් නාන්නත් එක්කම රෙඩි වෙලා කොහොම හරි අනිවාර්යෙන්ම එන්න ඕන තැනක් තමයි මේ ගලබඩ ඇල්ල. මාරම ලස්සනයි. එන ගමන ටිකක් දුර පයින් එන්න තියෙනවා. හන්දක් නැගගෙන ගාඩිය දාගෙන එන්න තියෙනවා. විනාඩි 40ක් වගේ යනවා. ඉක්මනට වේගෙන් ආවොත් එම මේ කුටෙන්නේ. ඉක්මනට මාවත වලට බෑවයම වගේ එන්න පුළුවන්. අපි තනින් තන නැවදනාදී ෆොටෝස් එක ගාවේ ඉන්න අපිත් නම් බයකට කිට්ටු ගියා. කොහොමරි එහෙම තමයි කතන්දරේ. කොහොමරි ඔයාලට පේන දියැල්ල මේ අපිට පිටිපස්සෙන් තියෙනවා. ඔයාලට අපි කියන හැනවත් නැහැ. ඔව් දියැල්ලත් එක්ක අපි කියන කරට යනවා නේද කොහොමරි හැමෝටම කියන්නේ අනිවාර්යෙන් එනවා නම් වතුරට බහින්න විතරක් නෙවෙයි නාන්න ලෑස්තිලා වෙන්න. මොකද ආවට පස්සේ අපරාධේ නාන්න තිබ්බ කියලා හිතනවා. සහ හරි අපි බලමු. අපේ වීඩියෝ එකේ අන්තිම හරියට තමයි අපි වෙලා ඉන්නේ. දැන් වෙලාව 1:00ට ගිට්ටුයි. අපි යන්න ඕන ස්ටේෂන් එකට 2:10 යනකොට ආපහු නුවරට යන ට්‍රේන් එක තියෙන්නේ 2:00 කාලනේ. 2:00 කාලට ගිහින් මොකද කොහොමද 2:10 යනකොට ස්ටේෂන් එකට යන්න ඕනේ. ඒ ට්‍රේන් එක මිස් වුණොත් අපිට කිලෝමීටර ගාණක් පයින් යන්න වෙනවා. කිලෝමීටර 11ක්. කිලෝමීටර 11ක් විතර පයින් යන්න වෙනවා. සහ ආය ට්‍රේන් එකක් තියෙනවා 4 ගානට. හැබැයි අපිට ඒක තුවන්න තියෙනවා. අපි දැන් යන්නේ. එහෙනම් ආයෙ දවසට තව මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරගෙන අපි ඉක්මනටම හම්බ වෙනවා. කට්ටියටම බයි.